ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම උෂාම්ප්‍රෝ YouTube channel එකට. මේ වීඩියෝ කරා මම ඔයාලට කියා දෙන්න යන්නේ YouTube එකේ මේ ළඟකදී සිද්ධ වෙන්න යන අලුත්ම ලොකුම අප්ඩේට් එකක් සම්බන්ධව. ඒක මේ මාසේ කියන්නේ ජූනි 5 ඉඳන් තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් මේක YouTube එකේ ලොකුම අප්ඩේට් එකක් විදිහට මම සලකන්නේ. මේක YouTube monetize channel වලට බලපානවා. ඒ වගේම මොනිටයිස් කරන්න ඇප්ලයි කරන channel වලටත් බලපානවා. ඒ කියන්නේ හැම channel එකකටම මේක බලපානවා කියන එක. ඉතින් වීඩියෝ එකට යන කලින් කියන්න ඕනේ YouTube සම්බන්ධව ඔයාලා knowledge එක හැමදාම අප්ඩේට් කරන්න, ඒ කියන්නේ අප්ඩේට් කරගන්න අවශ්‍ය, ඒ කියන්නේ කැමති නම් ඒ වගේම සල්ලි කියන්නේ මුදල් වශයෙන් financial freedom එක ළඟා කරගන්න අවශ්‍යයි නම් මේ online money පැත්තෙන් ඩොලර් රුපියල්ද ඔයාලට ආසාවක් තියෙන අනිවාර්යයෙන් මේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් උෂාම්ප්‍රෝ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මගේ channel එකත් එක්ක දිගටම රැඳෙන්න. YouTube කරනකොට මම ප්‍රධානම අප්ඩේට් එක ගැන කතා කරන්න කලින් මේ අප්ඩේට් එකට ප්‍රධාන වශයෙන් බලපාන දේවල් කතා කරගෙන මම එතනට එන්න. දැන් YouTube ගත්තාම ප්‍රධාන වශයෙන් channel වර්ග දෙකක් අපිට ගත්ත හැකි. එකක් මූණ පෙන්නලා කරන YouTube channel, අනිත් එක මූණ පෙන්නන්න නැතුව කරන faceless YouTube channel. මූණ පෙන්නලා කරන YouTube channel ගත්තාම මේවට YouTube monetize කරන්න ඉතාම ලේසි. YouTube එකේනොත් ගොඩක් කැමතියි මේ වගේ channel වලට monetize දෙන්න. ඉතින් within 24 hours වගේ එයාලා YouTube monetize දෙනවා මූණ පෙන්නලා කරන channel වලට. ඉතින් ඒ වගේ channel විදියට දැන් මේ මම වගේ කරන channel, ඒ වගේම travel YouTube channel, cooking YouTube channel, විවිධාකාරයේ content type අපිට ගන්න පුළුවන්. අපි ගත්තොත් එහෙම මූණ පෙන්නන්න නැතුව කරන channel, faceless YouTube channel වල අපි ගොඩක් වෙලාවට දකින්නේ තමන්ගේ own voice over දෙනවා. එහෙම නැත්නම් AI voice over දෙනවා. දීලා copyright free video clips ගන්න පුළුවන් free website තියෙනවා. Pixel එහෙම නැත්නම් paid subscription දීලා, ඒ කියන්නේ සල්ලි දීලා ගන්න පුළුවන් clips ගන්න පුළුවන් website තියෙනවා. ඉතින් ඒ site එකකින් clips අරගෙන ඔයාලගේ voice over එකට AI voice over එකට එහෙම නැත්නම් clips set කරලා videos හදන්න පුළුවන්. ඉතින් මේ වගේ නම් මම ගැඹුරින් මේ channel එකේ කතා කරලා තියෙනවා. ඒ වගේම මගේ course එකේ ඊටත් වඩා ගැඹුරින් මේවා අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් course එකේ link එක තියෙනවා මේ video එකේ description එකේ. ඉතින් මෙහෙමයි. දැන් අපි කතා කරොත් එහෙම මූණ පෙන්වන්න නැතුව කරන channel හරිම අවදානම් ගණේ channel විදිහට තමයි මම දකින්නේ. මම personally දකින්නේ එහෙම තමයි. හැබැයි අපිට income එකක් විතර ගත්තාම ඊටාම වේගෙන් videos create කරන්න පුළුවන් සහ ඊටාම ඉක්මනට උඩ තැනකට, ඒ කියන්නේ subscribe count එකකට යන්න පුළුවන් channel විදිහට faceless YouTube channel දකින්න පුළුවන්. දැන් මේ වගේ channel YouTube එකෙන් හරියට දැන් YouTube එකට දවස ගානේ මිලියන ගණන් YouTube channel එකතු වෙනවනේ. ඉතින් මෙතන 80%ක් 90%ක්ම මේ කියන faceless YouTube channel තමයි එකතු වෙන්නේ. ඉතින් මේ faceless YouTube channel එකතු වීමත් එක්ක YouTube එකේ rules දවසින් දවස තද කරනවා. ඒක මූණ පෙන්නලා කරන, මූණ පෙන්නන්න නැතුව කරන ඕනම channel එකකට මේ rules අදාළයි. rules වැඩි කරනවා. ඉතින් මේකෙන් මම දකින්නේ මූණ පෙන්නලා කරන YouTube channel වලට YouTube එකේ දෙන priority එක වැඩි. ඉතින් මූණ පෙන්නන්න නැතුව නම් ඔයාලා channel එකක් කරන්නේ ඔයාලා මේ channel එක ආරක්ෂා කරගන්න ඕනේ. ඒක කියන්නේ මාර පරිස්සමෙන් ආරක්ෂා කරගන්න ඕනේ. මොකද මේ අප්ඩේට් එක ඒක හා සම්බන්ධයි. YouTube එකේ දැන් මම අප්ඩේට් එකට එන්න. YouTube එකේ අප්ඩේට් එක තමයි මොනිටයිස් කරගත්ත channel එකක්. එහෙම නැත්නම් මොනිටයිස් first time apply කරාට පස්සේ අපි හිතුව first time apply කරාට පස්සේ කියලා apply කරපු channel එක monetize හදිසියෙ යාලා දෙන්නේ නැහැ කියලා තීරණය කරනවා. ඒකට reason එකක් එයාලා එක්කෝ දක්වලා තියෙනවා කියලා හිතනද reuse content. එහෙම නැත්නම් මෙන්න මේ guideline එක violate කරලා කියලා මොකක් හරි එයාලා කියලා මේ කියනවා monetize දෙන්න බෑ කියලා directly කියනවා. දැන් monetize දෙන්න බෑ කියලා මම නිකන් example channel කීපයක් කියන්නම්. relaxation music channel ගත්තාම මේ අලුතෙන් ලංකදී දා monetize දෙන්නේ නැහැ ඒගොල්ලන්ට. ඊට පස්සේ අපිට තව ගත්තා gaming YouTube channel වලට අපි voice එකක්වත් දෙන්න නැතුව නිකම් screen record කරලා කරනවා නම් ගොඩක් වෙලාට monetize දීමේ සම්භාවිතාව හරිම අඩුයි. monetize දෙන්නේ නැහැ.
ඉතින් ඒ වගේම අපි කොච්චර අමාරුවෙන් YouTube channel එකක් ඊට වඩා හොඳට voice එකක් දීලා කරනවා කියලා හිතන්නේ. copyright free video clips දාලා ඒත් monetize disable කරන වෙලාවල් තියෙනවා YouTube එකේ අනන්තවත්. මගෙත් එහෙම වෙලා තියෙනවා. reuse content කියලා කෙලින්ම කියනවා. ඉතින් reuse content කියන එකේ සැබෑම අර්ථය ගත්තොත් මොකක් හරි වෙන අයගේ video clips ගන්නවා කියන අර්ථයක් කියන්නේ වෙන අයගේ information වෙන අයගේ clips ගන්නවා කියන දෙයක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මෙහෙම disable කරාම අපිට notification email එකක් එනවා monetize disable කරා. ඉතින් disable කරපු YouTube channel එකක් ගත්තාම මේකට ආපහු apply කරන්න වෙනදා නම් දෙනවා දවස් 30ක්. වෙනදා නම් දෙනවා දවස් 30ක්. දැන් මේ ජූනි 5 වෙනි දිනට monetize disable වුණොත් channel එකේ ඔයාලට සිද්ධ වෙනවා දවස් 90ක් බලාගෙන ඉන්න. දැන් කලින් දවස් 30 ගත්තාම මේ දවස් 30 කියන්නේ දවස් 30න් පස්සේ ඕන දවසක apply කරන්න පුළුවන්. දැන් monetize අද disable වෙනවා කියලා හිතන්න. ඊට පස්සේ දවස් 30ක් දෙනවා යාලා. ආයෙ apply කරන්න පුළුවන් දවස් 30කින් පස්සේ. ඊට වඩා මේ දවස් 30 ASCII ඔයාලගේ channel එකේ සිදුවෙච්ච මොකක්ද ප්‍රශ්නේ? ඒ කියන්නේ යාලා කියනවනේ that use content නම් ඔයාලට සිද්ධ වෙනවා channel එක update කරන්න. කියන අලුතින් හොඳ content quality content create කරන්න වෙනවා. පරණ videos කීපයක් delete කරන්න වෙනවා. විවිධාකාර දේවල් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඊට පස්සේ දවස් 30න් පස්සේ apply කරන්න පුළුවන්. දැන් අලුත් update එක කියන්නේ දවස් 30ක් නෙමෙයි දවස් 90ක් යනකම් apply කරන්න බෑ. දවස් 90න් පස්සේ තමයි apply කරන්න පුළුවන්. ඉතින් ඒක මම දකින්නේ ඇත්තටම හරි අමාරු YouTubers ලට ඊටාම දරුණු ගණයේ අප්ඩේට් එකක්. මොකද කොහොමද දවස් 90 බලාගෙන ඉන්නේ AdSense income එක නැතුව මාස 3ක AdSense income එක නැති වෙනවා. හිතන්න මාසෙකට ඩොලර් 1000ක් වෙනවා කියලා. දැන් අද රේට් එකට අනුව 2,88,000ක් ඩොලර් 1000ක් කියන්නේ. ටැක්ස් එක අයින් කරමු. කොහොම හරි කරලා ලක්ෂ දෙකක්වත් හම්බෙන YouTube channel එකක් ගමු ඩොලර් 1000ක. ඉතින් ඒ වගේ channel එකක AdSense income එක නැති වුණොත් අද කාලේ රුපියල් 1000ක් වටිනවා මං කියන්නේ ඩොලර් 100 නේ මිනිමම් withdrawal එක. ඉතින් කොච්චර ගත්තත් මාස 3ක AdSense income එක නැති වුණොත් ඔයාලට මොකක් හරි දෙයක් ගන්න තියෙන channel එක අද ජීවත් වෙන්න තියෙන channel කියන්නේ income එකක් නැති වෙන්නේ. ඉතින් ඒක නිසා channel එක උපරිමයටම try කරන්න තමන්ගේ YouTube channel එක ආරක්ෂා කරගන්න. ඒක වෙනුවෙන් මහන්සි වෙන්න. ඔයාලට ඇත්තටම මගේ ඇඩ්වයිස් අවශ්‍යයි නම් ඔයාලගේ channel එක වෙනුවෙන් ඔයාලට පුළුවන් නම් ඔයාලට විහිදම් කරන්න පුළුවන් නම් ඇත්තටම ඩිරෙක්ට්ලි කිව්වොත් ඒක ඒ කියන්නේ මගේ ටයිම් එකට වැලියු එකක් දෙන්න පුළුවන් නම් මගේ paid services තියෙනවා. ඔයාලට පුළුවන් මගේ description එකේ තියෙනවා මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා මගේ contact link එක. ඔයාලට පුළුවන් contact කරගන්න. ඉතින් මට කලින් ඇත්තටම මේ service දෙන්න බැරුණා කාලයක් මම විවිධාකාර project කීපයකට හිර වෙලා හිටියේ. online project කීපයකට. ඉතින් ඒක නිසා මට ගොඩක් අය message කරනවා මට reply කරන්න බැරි වුණා. ඉතින් නමුත් අද සිට නැවත මම මගේ paid services දෙනවා. ඒ කියන්නේ channel check up service එකක් මේක. channel එකේ මොනවද issues තියෙන මොනවද අවුල් තියෙන කොහොමද ඒවා improve කරන්නේ channel එක මොන වගේ path එකක යන්න ඕනේද සම්පූර්ණ එතන guide එකක්. ඉතින් කැමති අයට පුළුවන් ඒක අනිවාර්යෙන් definitely මගෙන් ඒ සහාය ගන්න. ඉතින් නිකන් call නිකන් messages දාන්න එපා අනිවාර්යෙන් service එකක් විතරක් ගන්න කැමති නම් විතරක් contact කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ඇත්තටම ඔයාලට දැනුමක් ලැබුණා නම් මොකක්ද මේ සිද්ධ වෙන්නේ යන්නේ කියලා channel එක ආරක්ෂා කරගන්න. channel එකට අඩුම ගානේ මූණ පෙන්වන්න නැතුව නම් videos කරන්නේ මූණ පෙන්නලා videos එකක් දෙකක් හරි මේක අස්සර රින් ගන්න. එතකොට channel එකේ safety එක 80ක් විතර වැඩි වෙනවා. ඕන පෙන්නලම පොයින්ට් රන් නැතුවම නම් channel එක කරන්නේ අවදානම ගොඩක් වැඩි. මොකද මම දැක්ක මිලියන ගාණක් තියෙන channel එකකත් මේ ලංකාවේ monetize disable කරලා තිබ්බා. ඉතින් වීඩියෝ කොහොමද අනිවාර්යයෙන්ම like කරන්න share කරන්න. වීඩියෝ එක sorry දික් වුණා but මම share කරා ගොඩක් දේවල්. like කරන්න share කරන්න comment කරන්න බොහොම ස්තුතියි මගේ වීඩියෝත් එක්ක එකතු වුණාට.